එක පිට එක රටේ සම්පත් අහිමිව යයි. දොරමඩලාවේ පෑයූ සඳ ජ්‍යෙෂ්ඨ කථිකාචාර්ය අත්තනායක එම් හේරත් මහතාද අද අලුයම සමුගනී. මෙන්න දැන් ලැබුණු කනගාටුදායක පුවත. ජ්‍යෙෂ්ඨ කථිකාචාර්ය අත්තනායක එම් හේරත් මහතා භව ප්‍රාප්ත වී තිබෙනවා. පේරාදෙණිය විශ්වවිද්‍යාලයේ සිංහල අධ්‍යයනාංශයේ සේවය කර 2018 අගභාගයේදී අත්තනායක එම් හේරත් මහතා විශ්‍රාම දිවියට එළඹුණා. සිංහල අධ්‍යයනාංශයේ අංශාධිපතිවරයෙකු වශයෙන්ද කලක් කටයුතු කළ අත්තනායක එම් හේරත් ඇදුරුතුමා විශිෂ්ට දේශකයෙකු ලෙසයි විශ්වවිද්‍යාලයේ ගෞරවාදරයට පාත්‍ර වී ඇත්තේ. දිගු කලක සිට අසනීප තත්ත්වයෙන් පසු ඒ මහතා රෝහල්ගතව ප්‍රතිකාර ලබමින් සිටියේදී අභාව ප්‍රාප්ත වී තිබෙනවා. දොරමඩලාව අමාදහර වැනි දේශීය පන්නේ වැඩසටහන් වලින් ජනතාවගේ නැනගුණ පැහැදූ අත්තනායක හේරත් ජ්‍යෙෂ්ඨ කථිකාචාර්යතුමනි, ඔබට නිර්වාණ දොරටු විවර වේවා.